කොහොමද ඔයාලට අද මම ඔයාලට කියලා දෙන්නේ අඩුම වියදමකින් කොහොමද ෆ්‍රෙෂ් මිල්ක් පොඩිමක් හදාගන්නේ කියලා. එහෙනම් අපි බලමු මේ රසම පොඩිම හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි කැරමල් එක හදාගමු. මෙන්න මේ වගේ භාජනයකට සීනි ග්‍රෑම් 100ක් එකතු කර ගන්නවා. ඔයාලට පේනවා සීනි ටික මෙන්න මේ වගේ ටිකක් දුඹුරු පැහැයට හැරීගෙන එනවා. ඊට පස්සේ අපි හිමීට මේක කරකවකව හදා ගන්න ඕනේ. ඊට පස්සේ විනාඩියක් වගේ ගිහිල්ලා මෙන්න මේ මටන උණු වතුර කෝප්ප භාගයක මේකට එකතු කර ගන්න ඕනේ. ඔයාලට දැන් පේනවා මෙන්න මේ වගේ සීනි හොඳින් දුඹුරු පැහැයට හැරිලා කැරමල් එක හොඳින් හැදීගෙන එනවා. ඔන්න දැන් අපි කැරමල් එක ලස්සන දුඹුරු පැහැයට හැදිලා තියෙනවා. මෙන්න මේ ගන්නට ඔයාලත් කැරමල් කරගන්න ඕනේ. දැන් මම පොඩිම හදාගන්න භාජනයට අපි මේ කැරමල් ටික දාගන්න ඕනේ. දැන් මම මේක සෙට් වෙන පැත්තකින් තියලා අපි යමු එහෙනම් අපේ පුඩිම හදාගන්න. මුලින්ම බිත්තර දෙකක් කඩාගෙන භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මෙන්න මේ වගේ වික්ස් එකක් ආධාරයෙන් අපි මේක හොඳට ගසා ගන්න ඕනේ. සාමාන්‍යයෙන් මම නම් මේක විනාඩි 5ක් වගේ ගසා ගත්තා. මෙන්න මේ වගේ හොඳට පෙනෙනකම් අපි මේක ගසා ගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් මිලිලීටර් 250ක් එකතු කර ගන්නවා. ඔයාලට කැමති නම් මේකට පිටිකිරි එකතු කර ගන්නත් පුළුවන්. ඒ වගේම මම මේ ෆ්‍රෙෂ් මිල්ක් එකට සීනි ග්‍රෑම් 150ක් දිය කරගෙන තිනවා. ඒකත් මේකටම එකතු කර ගන්නවා. මේකේ රසය ටිකක් වැඩි වෙන්න මම එනසාල් චුට්ටක් එකතු කර ගන්නවා. ඊට පස්සෙම වැනිලා ටිකක් එකතු කර ගන්නවා. වැනිලා මන්නම් එකතු කරේ තේ හැන්දක් වගේ. ඒ වගේම ඔයාලට කැමති නම් විතරක් කලරින් ටිකක් එකතු කර ගන්න. මම එකතු කරගත්ත කහ වර්ණය. එතකොට ඉතින් මේ පුඩි මේ පාටත් ලස්සනයි. කන්නත් අස හිතෙනවා. මේ ඔක්කොම ටික එකතු කරගෙන අපි මේක හොඳින් මික්ස් කර ගන්න ඕනේ. දැන් ඔන්න අපේ කැරමල් එක හොඳින් සෙට් වෙලා තියෙන්නේ. අපි මේ හදාගත්ත පුඩි මිශ්‍රණය මේ කැරමල් එකට දාගන්නවා. සාමාන්‍යයෙන් මේක අතුරුපසකට වගේ ගොඩාක්ම හොඳයි. ඒ වගේම පස් දිනකට විතර මේ පුඩිම කන්න පුළුවනි. මම මේ පුඩිම හදන්නේ රයිස් කුකර් එකේ නිසා රයිස් කුකර් එකේ පොට් එක අරගෙන මෙන්න මේ වගේ ආධාරකයක් තියලා අපි රයිස් කුකර් එකේ පොට් එකට නටන උණු වතුර එකතු කරගන්නවා. ඊට පස්සේ අපි හදාගත්ත පුඩි මිශ්‍රණය මෙන්න මේ වගේ රයිස් කුකර් එකේ පොට් එකේ තියලා රයිස් කුකර් එක ඔන් කරලා විනාඩි 45ක් විතර මේක ස්ටීම් වෙන්න අරින්න. මේ තියෙන්නේ විනාඩි 45කට පස්සේ. ටූත්පික් එකක් ආධාරයෙන් මේක හොඳින් තැඹිලාද කියලා ඔයාලට බලා ගන්න පුළුවනි. ඊට පස්සේ පොඩ්ඩක් මේක නිවෙන්න ඇරලා ෆ්‍රිජ් එකේ යට කොටසේ පැයක් පමණ මේක කූල් වෙන්න අරින්න. මේ තියෙන්නේ මම හදාගත්ත ෆ්‍රෙෂ් මිල්ක් පොඩිම. ඉතින් මේක ගොඩාක් රසයි. ඔයාලත් හදලා බලන්න. ඔයාලට මේක විශේෂ අවස්ථාවකට අමුද්‍රව්‍ය දෙකකින් ඉතාමත් ලේසියෙන්ම හදාගන්න පුළුවනි. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා මගේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එක යටින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම සුබ දවසක්.